ජීවිතේ ගොඩක් දෙනාට ඕන කරන එක වැදගත් දෙයක් තමයි සල්ලි කියන්නේ. ඉතින් සල්ලි හොයන්න ගොඩක් දෙනෙක් ජොබ්ස් කරනවා, ඒ වගේම බිස්නස් කරනවා, ඒ වගේම දැන් තියෙන තාක්ෂණයත් එක්ක ගොඩක් දෙනෙක් e-business එහෙම නැත්නම් online business වලට යොමු වෙලා තියෙනවා. ඒ වගේම සමහර අය මොනවා හරි typing jobs, online typing jobs කරනවා. ඒ වගේ කරන්න පුළුවන් ගොඩක් දේවල් මම මේ මගේ channel එකේ ඔයගලන්ට දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා drop shipping ගැන, ඒ වගේම ටයිපික් කල්ලා ඒවගේ කැප්චස් ටයිප් කල එක විදිට ගේම්ස් පලේ කල හොය පුල විදි ගැන ම චනල එක දල් න ඔගලන්ට එතනින් ගහිල බලන්න පුල මගේ චනලට ගහිල්ල කොහොමද සල්ලි හොයන්න කියලා. ඉතින් මංගද මේ විඩියෝ කතා කරන්න හදන්නේ ලිංක් එකක් ෂය කරලා කොහොමද සල්ලි හොයන්න කියලා. ඉති මේක සල්ලි හොයන්න කිවට මේක ඉතාමත් ලේසි විදිිය ොගලට වයිස් බේදයක් නෑ ගැන පිරිම් බේදන්න ඔගල ඕනම කෙනෙට්ට කරන්න පුළුවන් මෙන්න මේ ලිංකයක් ෂය කරලා සල්ලි හොයනවා කියන එක. ඉතින් මේකට එක වෙබ්සයිට් තින වෙබ්සයිට් තමයි මම අද රියව් කරන ඔගලන්ට කියල දෙන්න හදන්නේ. ඉතින් අපි අම් වීඩියෝට කොහොමද ලිංකයක් ෂය කරලා සල්ලි හොයන්න කියලා දැනගන්න. වෙල්කම් ටු ඉන්ෆෝ. ඉතින් ඔයගොල්ලෝ අදත් මේකතු වෙන්නේ ඉන්ෆෝ YouTube channel එකේ තවත් එක් වීඩියෝයක් එක්ක. අද මම මේ ගැන වීඩියෝ එකෙන් ඔයගොල්ලොත් එක්ක කතා කරන්න හදන්නේ ඉන්ටර්නෙට් එකේ තියෙන වෙබ්සයිට් එකක් ගැන. ඉතින් ඉන්ටර්නෙට් එකේ ඔයගොල්ලන් දන්නවා වෙබ්සයිට් ගොඩක් තියෙනවා. ඒ අතරින් සල්ලි හොයන්න පුළුවන්, money earn කරන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන තමයි අද මම ඔයගොල්ලොත් එක්ක මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ. ඉතින් මේ වීඩියෝ ගැන කතා කරලා මේ වීඩියෝ එකට යන්න කලින් ඔයගොල්ලෝ මගේ ඉන්ෆෝ YouTube channel එකට අලුත් නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන subscribe button එක වань ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. එතකොට තමයි ඔයගොල්ලන්ට මේ වගේ සල්ලි හොයන වීඩියෝස් එක අලුත් devices අලුත් ටෙක්නෝලජිස් ගැන දැනගන්න ඔගලන්ගේ ෆෝන් එකටම නොටිෆිකේෂන් ෆයිල් එකක් හරහා ඔයගලන්ට මගේ වීඩියෝස් එන්නේ. ඉතින් මේ වෙබ්සයිට් එක ගැන කතාවත් මේ වෙබ්සයිට් එකේ නම තමයි CPALead. ඉතින් CPALead කියන වෙබ්සයිට් එක ගැන තමයි අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න හදන්නේ. මේකෙදි තාමත් සරලයි. ඔයගලන්ට කරන්න තියෙන්නේ මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා log වෙන්න. log වෙලා ඔගලන්ට පුළුවන්කම තියෙනවා එතන තියෙන offers ටික පෙන්වනවා. ඉතින් ඔයගලන්ට එතන offers ටික පෙන්නුවට පස්සේ ඔයා එතනින් කැමති offer එක select කරලා ඊට පස්සේ ඔයාට එන්නේ එකේදී ඒගොල්ලෝ දෙනවා ඔයගලන්ට link එකක්. shareable link එකක් දෙනවා. ඉතින් අන්නේ shareable link එක වෙන කෙනෙක්ට share කරලා අන්න ඒකෙන් ඔයගලන්ට ඒ කෙනා ඒ link එකට click කරලා ඒකේ තියෙන form එකක් fill කරාට පස්සේ ඔයගලන්ට පුළුවන්කම තියෙනවා ඔයගලන්ට ඒ link එක හරහා සල්ලි ඔයාලට ගෙන්න ගන්න. ඉතින් කවුරු හරි කෙනෙක් ඔයාගේ link එක click කරලා form එක fill කරොත් ඔයාට මේ පැත්තෙන් ඔයගලන්ගේ balance එක වැඩි වෙනවා. ඒ කියන්නේ ඔයගලන්ගේ ඒ dashboard එකේ තියෙන CPALead කියන dashboard එකේ තියෙන balance එක වැඩි වෙනවා. ඉතින් ඔයා හිතන්න ඒකෙදි එක offer එකක් තියෙනවා $0.84. ඉතින් $0.84ක තියෙන offer එක ඔයා මේ වෙද්දි 10 දෙනෙක්ට යවලා තියෙනවා නම් ඒ 10 දෙනාම මේ link එක click කරලා තියෙනවා නම් ඔයාට ඩොලර් කීයක් හම්බ වෙනවද? $8.4ක් ඔයාගේ balance එක විදිහට තියෙනවා. ඉතින් අන්න ඒ විදිහට තමයි මෙන්න මේකෙදි ඔයගලන්ට සල්ලි හොයන්න පුළුවන් විදිහට ඒ link share කරලා මේ වෙබ්සයිට් එක ඔයගලන්ට හඳුන්වලා දෙන්නේ. ඉතින් මේ වෙබ්සයිට් එකේ තියෙන වාසිය තමයි ඒගොල්ලන්ට තියෙන වාසිය තමයි මේකෙන් කරන්නේ ඔයගොල්ලෝ කාට හරි මේ link එක යවුවට පස්සේ ඒකෙදි ඒ link එකට දාන්නේ මොකක් හරි companies වෙන්න පුළුවන් නැත්නම් මොනවා හරි social media services වෙන්න පුළුවන් අන්නේ මොනවා හරි නැත්නම් products වෙන්න පුළුවන් අන්නේ products services ඒ වගේම තමයි business ඒ හැම එකක්ම නිකන් ads විදියට මෙන්න මේ CPALead කියන එකේ publish වෙලා තියෙනවා. ඉතින් කවුරු හරි කෙනෙක් ගිහිල්ලා මෙන්න මේ link එකට ගියොත් ඒකට ඔයාගේ වෙන නිකන් digital marketing වගේ වැඩක්. මෙන්න මෙහෙම offer එකක් තියෙනවා. අන්න එකට click කරොත් ඒ offer එක පෙන්නනවා. අන්න එහෙම වැඩක් තමයි වෙන්නේ. එතනින් ඕගලන්ට අමතර ආදායමක් ලබා ගන්න පුළුවන්. ඕගොල්ලෝ නිකන් අතරමැදියෙක් විදිහට තමයි අන්න ඒකේ වැඩ කරන්නේ. ඉතින් කවුරු හරි කෙනෙක් ඉන්නවා මේ පැත්තේ business එකක් අනිත් පැත්තේ ඉන්න ඔයා. ඒ business එකේ අයිතිකාරයා මේ වෙබ්සයිට් එකට මේ CPALead කියන වෙබ්සයිට් එකට මෙන්න මේ ad එක දානවා. මෙහෙම මොකක් හරි offer එකක් තියෙනවා කියලා. ඉතින් ඔයගොල්ලෝ එන්නේ offer එක ගිහිල්ලා මේ CPALead කියන වෙබ්සයිට් එකෙන් අරගෙන ඒකේ තියෙන URL එක එහෙම නැත්නම් ඒකෙදි ඔයාට provide කරන link එක ගිහිල්ලා ඔයා Facebook වල නැත්නම් ඔයාගේ වෙබ්සයිට් තියෙනවා නම් ඒ වෙබ්සයිට් වල එහෙම නැත්නම් යාළුවෝ අතරේ එහෙම share කරොත් අනිවාර්යයෙන්ම ඒ කෙනා ඒකට log වුණොත් ඒ offer එක දාපු කෙනාගේ ඒ offer එක අන්න ඒ යාළුවා අතරට යනවා. අන්න එහෙම ඒ offer එක කට්ටිය අතරට යවන්න ඕන හින්දා තමයි මෙන්න මේ වගේ වෙබ්සයිට් එකක් හරහා කට්ටියට සල්ලි හොයන්නත් දීලා මේකෙදි ඉන්කම්යක් අමතරව ඕගොල්ලන්ට ලබා දෙන්නේ. ඒ වගේම තමයි මේ බිස්නස් එක කරන කෙනාට
තමාගේ තියෙන ප්‍රොඩක්ට් එක තමාගේ තියෙන සර්විස් එක ප්‍රොමෝට් වෙන එකත් මෙන්න මේකෙදි සිද්ධ වෙනවා. ඉතින් අන්න ඒක තමයි සරලවම කිව්වොත් මේ වෙබ්සයිට් එකේ අරමුණ කවුරු හරි කෙනෙක් ඇවිල්ලා මේකට ඔෆර් එකක් දෙනවා. ඒ කියන්නේ මොකක් හරි ඇඩ් එකක් දානවා. ඒක මම ගිහිල්ලා වෙන කෙනෙක්ට ෂෙයා කරනවා. එතකොට ඒ ඔෆර් එක ප්‍රොමෝට් වෙන එක තමයි මෙන්න මේ වෙබ්සයිට් එක ට්‍රූ වෙන්නේ. අන්න ඒ අපි ඔෆර් එක ප්‍රොමෝට් කරනවට තමයි මෙන්න මේ වෙබ්සයිට් එකෙන් අපිට යම්කිසි ගාණක් ගෙවන්නේ. ඉතින් අපි බලමු කොහොමද මෙන්න මේ වෙබ්සයිට් එකට ලොග් වෙලා කොහොමද මේ විදිහට සල්ලි හොයන්නේ කියලා. ඉතින් වැඩි කතා බහක් නැතුව අපි යමු කොහොමද මේක රෙජිස්ටර් වෙලා සල්ලි හොයන්නේ කියලා බලන්න. ඔයගොල්ලෝ මෙතනදී මුලින්ම කරන්න ඕනේ Google එකට යන්න. Google එකට ගිහිල්ලා CPALead කියලා වෙබ්සයිට් එක ගහන්න ඕනේ. CPALead කියලා ඊට පස්සේ උඩම තියෙන search result එකට යන්න ඕනේ. CPALead.com. ඒකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයගලන්ට ඒ වෙබ්සයිට් එක පෙන්වන්නේ. CPALead කියලා තියෙනවා. CPALead එකේ මොකද්ද වෙන්නේ කියන්නේ ඇඩ් එකක් දාන්නත් පුළුවන් අපිට ඕන නැත්නම් අපිට මනි earn කරන විදිහට වැඩ කරන්නත් පුළුවන්. මෙතන ඔයගලන්ට පේනවා පල්ලෙහාට නිකන් මේ වෙබ්සයිට් එකේ description එක මොන වගේද තියෙන ඊට පස්සේ කවුද ඉන්න clientsලා කවුද ඉන්නේ ඒ ඔක්කොම ටික මෙන්න මේකෙදි පෙන්නනවා. මෙතන ඔයගොල්ලෝ start කරන්න ඕන නම් මෙතන start earning කියන බටන් එක click කරන්න ඕනේ. home page එකේ start earning කියන බටන් එක click කරාට පස්සේ මෙන්න මේ විදිහේ page එකකට ඔයාලව navigate වෙනවා. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මෙතනදී sign in වෙන්න නැත්නම් sign up වෙන්න. ඔයගලන්ට Facebook වලින් නැත්නම් Google වලින්. ඒ Facebook Google වලින් නැත්නම් ඔයගලන්ට මෙතන ඩිරෙක්ට්ම name එක ගහලා sign in වෙන්න පුළුවන්. මේ විදිහට ඔයාලට ඔයාගේ password එක email එක ඒ ටික ගහලා manually ඔයාලට sign in වෙන්න පුළුවන්. ඔයාගේ Facebook Gmail නැත්නම්. එහෙම Facebook නැත්නම් Gmail තියෙනවා නම් මම මෙතන Gmail එකෙන් sign in වෙනවා. එතකොට මෙන්න මේ විදිහට ඔයගලන්ට දැන් පේන්නේ ඩෑෂ්බෝඩ් එකට මේ ඔයාලව නැවිගේට් වෙනවා. ඒ කියන්නේ ඔයාලා ලොග් වුණු ගමන් අලුතෙන් හදලා ලොග් වුණු ගමන් මෙන්න මේ විදිහේ ඩෑෂ්බෝඩ් එකකට ඔයාලව නැවිගේට් වෙනවා. ඒ වෙද්දී ඔයාලගේ බැලන්ස් එක සේරම බිඳුවයි. මොකද ඔයාලා තාම earn කරන්න පටන් ගත්තේ නැති හින්දා. ඉතින් මෙතනදී ඔයගලන්ට මේ පේන්නේ මම දැන් අලුතෙන් හදපු account එක. දැන් මම කලින් තිබ්බ account එකට මම මේකෙදි නැවිගේට් වෙන්නම් දැන්. මේ තියෙන්නේ මම කලින් හදලා මම යූස් කරන account එක. මෙතනදී ඔයගලන්ට පල්ලෙහාට ගියොත් පේනවා ඇති අද දවසේ තියෙන offers ටික. මෙතන offer rank, offer name, ඊට පස්සේ device, country, payout කියලා table එකක් තියෙනවා. මෙතන offer name කියන්නේ offer එකේ නම, ඒ වගේම rank කියන්නේ offer එක rank වෙලා තියෙන අනුපිළිවෙල. ඊට පස්සේ මෙතන device කියලා එකක් තියෙනවා. device කියන්නේ මොන device එකෙන් ගියොත් ඔයාලට සල්ලි හම්බ වෙන්නේ කියලා. මොන device එකෙන්ද කියලා මම ඉස්සරහට කතා කරනවා. ඒ කියන්නේ Android ද iOS ද කියලා. මෙතන ඔයාලගේ device එක නෙමෙයි valid වෙන්නේ. මෙතන valid වෙන්නේ link එක click කරන කෙනාගේ device එක Android වෙන්න ඕන නැත්නම් iOS වෙන්න ඕන. ඒ වගේම මෙතන payout කියලා option එකක් තියෙනවා. ඒ කියන්නේ payout කියන එකේ value එක තියෙනවා. ඒ කියන්නේ ඔයගලන්ට හම්බ වෙන ගාණ. ඒ වගේම මෙතන country එක තියෙනවා. country එක කියන්නේ ඔයාලා ඉන්න ඕන country එක නෙමෙයි. මොන country එකේ traffic එකද? ඒ කියන්නේ මොන country එකෙන්ද link එක click වෙන්න ඕනේ කියලා. ශ්‍රී ලංකාවෙන් click වුණාට කිසිම වැඩක් වෙන්නේ නැහැ. ඔයා යාළුවන්ට click දීලා ශ්‍රී ලංකාවේ click වුණා කියලා කිසිම වැඩක් වෙන්නේ නැහැ. මේක ඒ අදාළ country එකේ කෙනෙක් තමයි select කරන්න ඕනේ. මෙතනදී අපි දැන් යම් කොහොමද මේකේ offer එක share කරන්න කියලා බලන්න. මෙතන මම මේ offer එක උඩ click කරනවා pay with your friend FR කියන එක උඩ. එහෙම click කර ගමන් මෙන්න මෙතනදී ඔයගලන්ට මෙන්න මේ Android කියන device එකකින් යන්න ඕනේ හින්දා අපි මෙන්න මේ link එක click කරනවා. මෙතනදී ඔයගලන්ට ටැබ් එකක් මේ විදිහට prompt message එකක් open වෙනවා prompt box එක. මෙතන ඔයගලන්ට මුලින්ම පෙන්නනවා payout එක $1.74ක් ඔයාලට හම්බ වෙන. ඒ වගේම මේකේ mobile type එක Android වෙන්න ඕනේ. ඒ කියන්නේ මේ link එක click කරන කෙනා අනිවාර්යයෙන්ම Android user කෙනෙක් වෙන්න ඕනේ. ඒ වගේම තමයි මෙන්න මේකෙදි මෙන්න මෙතන තියෙනවා share affiliate link to earn කියලා. ඒ කියන්නේ මේ link එක තමයි ඔයා share කරන්න ඕනේ Facebook කරා නැත්නම් ඔයාලගේ යාළුවන්ට. ඉතින් මේක වැලිඩ් වෙන්නේ United Arab Emirates කියන country එකට විතරයි. ඒ කියන්නේ ඒ country එකේ කෙනෙක් click කරොත් විතරයි මෙන්න මේ link එකට ඔයගලන්ගෙන් සල්ලි හම්බ වෙන්නේ. මේ link එකෙන් ඔයගලන්ට සල්ලි හම්බ වෙන්නේ. මම මෙතන වැඩි මුදලක් තියෙන එකක් ගත්තා. මොකද ඔයගලන්ට වැඩියෙන් පෙන්වන්න ඕන හින්දා. ඉතින් මේ link එක copy කරගත්තා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒ රටේ අදාළ අයගෙන් click කරලා සල්ලි හොයන්න. ඒකට traffic එක ගෙන ගන්න විදිය මම කියන්නම්. ඔයගලන්ට පුළුවන් Facebook account එකක් හදන්න. ඔයාලගේ Facebook account එකට
ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේකේ කන්ඩිෂන් එක තියලා තියෙනවා United Arab Emirates එකෙන් තමයි එන්න ඕනේ. ඒ Facebook account එකට ඔයා ඒ රටේ ඉන්න කට්ටියව ඇඩ් කරගන්න. ඒක කියන්නේ ලංකාවේ නෙමෙයි. ඒ රටේ ඉන්න කට්ටිය ඇඩ් කරගෙන එතකොට පුළුවන් මේ කට්ටියට මෙන්න මෙහෙම ඒගොල්ලන්ගේ කොඩිය දාලා හරි ඔයගොල්ලන්ට ෂෙයා කරන්න. ඊට පස්සේ මෙතන පුළුවන් ඔයාලගේ වෙබ්සයිට් එකකට වුණත් මේ තියෙන HTML කෝඩ් එක දාලා නිකන් බැනර් එකක් විදියට ෂෙයා කරන්න. ඉතින් ඔයාලන්ට කරන්න තියෙන ලේසි දෙයක් කිසිම අමාරු දෙයක් මෙන්න මෙතනදී නැහැ. මේක මෙන්න මේ පේ අවුට් එක ඔයාලන් ඩිරෙක්ට් ගන්න පුළුවන්. අර මං කියපු විදියට ඔයාලන් ට්‍රැෆික් එක හදා ගන්න පුළුවන් විදිය. ඔයාලා Facebook එකක් හදනවා වෙන රටක ඉන්න කට්ටියව දාලා ඒ කට්ටියට ඊට පස්සේ ෂෙයා වෙන විදියට මේක හදනවා. දැන් ඉතින් ඔයගොල්ලෝ බලන්න ඇති මෙහෙම අපි සල්ලි හෙව්වට කොහොමද අපි ඒක විඩ්‍රෝ කරගන්නේ? කොහොමද අපිට ලැබෙනවද කියලා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට ඔප්ෂන් එකක් තියෙනවා. ඔයගොල්ලෝ මෙතනින් යන්න ඕන ඔයගොල්ලන්ගේ account කියන tab එකට මෙතන වම් පැත්තේ තියෙනවා. ඊට පස්සේ payment කියන එකට ගියාට පස්සේ මෙතනදී ඔයාගේ current balance එක පෙන්නනවා. ඒ වගේම තමයි payment history එක යට පෙන්නනවා ඔයගොල්ලෝ කොච්චර ප්‍රමාණයක් withdraw කරාද කොහොමද කියලා. ඉතින් මම තාම withdraw කරේ නැති හින්දා මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. ඔයගොල්ලන්ට මෙතනදී payment option දෙකක් තියෙනවා. එකක් තමයි PayPal එක use කරලා අනිත් එක තමයි Payoneer account එකට. ඉතින් Payoneer account එකටත් ඔයගොල්ලන්ට සල්ලි ගන්න පුළුවන්. ඒ වගේම තමයි PayPal account එකටත් සල්ලි ගන්න පුළුවන්. ඉතින් PayPal account එක හදන විදිහ මම කලින් link වීඩියෝ එකක් කරලා තියෙනවා කොහොමද හදන්නේ කියලා. මොකද ලංකාවට වැඩි නැති හින්දා කොහොමද හදන්නේ කියලා PayPal account එකක් මම පල්ලා description එකේ link එකක් දාන්නම්. ඉතින් දැන් අපි බලමු මේක කොහොමද payment method add කරගන්නේ කියලා. මෙතනදී ඔයගොල්ලන්ට මුලින්ම ඔයගොල්ලෝ Gmail එකෙන් sign in වෙන හින්දා මෙතනදී ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම මේ security question එකට උත්තර දෙන්න වෙනවා. මෙතන security question එකට උත්තර දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට ආගේ profile එක එනවා. මෙතනදී එනවා නිකන් tax form එකයි ඊට පස්සේ compliance certificate එකයි complete කරලා නැහැ කියලා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම මෙන්න මේක complete කරන්න වෙනවා. ඉතින් මේකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නන මේ විදිහට tax information වගේක් fill කරන්න තියෙනවා. නිකන් form එකක් විදිහට ඒක fill කරන්න තමයි මෙතන තියෙන්නේ. අනිවාර්යයෙන්ම මේක fill කරන්න ඕන ඔයගොල්ලෝ pay out එක කරන්න කලින්. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ money withdraw කරගන්න කලින්. අනිත් එක තමයි මෙතන compliance form කියන්නේ. ඒකට ගියාට පස්සේ මෙන්න මෙතනදී ඔයගොල්ලන්ට තියෙන ඔයගොල්ලන්ගේ signature එක දෙන්න විතරයි. මෙතනදී මොකක්ද signature කියලා මම මෙතනදී දෙනවා. signature එක දීලා sign and submit කරනවා. sign and submit කරාට පස්සේ ඔයගොල්ලෝ මේ page එක ආයෙ reload කරලා බලන්න මොකද වෙන්නේ කියලා. මෙතන reload කරාට පස්සේ ඔයගොල්ලන්ට දැන් මෙතන not completed එක completed කියලා මෙතන status එක වෙනස් වෙලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මෙතන මේ form එකත් ඔයගොල්ලෝ fill කරන්න. එතකොට මේකත් completed වෙයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන option දෙක තියෙනවා payment method වල. Payoneer account එකට ඔයගොල්ලෝ ගන්න ඕන money withdraw කරන අවම $25ක් ඔයාලගේ balance එක තියෙන්න ඕනේ. ඒ වගේම තමයි PayPal account එකට ඔයගොල්ලන්ගේ සල්ලි withdraw කරනවා නම් අවම $10ක් තියෙන්න ඕනේ. ඉතින් මම මේක recommend කරන්නේ අවම $50ක්වත් යනකම් $25 50ක්වත් යනකම් මෙන්න මේකේ payment withdraw කරගන්න එපා. ඉතින් ඔයගොල්ලන්ට සල්ලි හම්බ වෙනවා. ඉතින් ඒක කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැති හින්දා ඔයගොල්ලෝ මෙන්න මෙතනදී PayPal වලින් යනවා නම් PayPal වල email එක ඔයාලා හදලා තියෙන email එක මෙතන දීලා ඔයගොල්ලන්ට පුළුවන්කම තියෙනවා PayPal හරහා ඔයගොල්ලන්ගේ සල්ලි withdraw කරගන්න. ඉතින් මේක ඉතාමත් ලේසි. අර විදිහට traffic එක ඔයාලා හදා ගන්න ඕනේ. ඒ traffic එක හදා ගන්න විදිය තමයි Facebook එකෙන් ඔයගොල්ලන්ට ඒ අදාළ රටේ country එකේ ආයෙ add කරගෙන ඔයගොල්ලන්ට පුළුවන්කම තියෙනවා ඒගොල්ලන්ට පේන විදිහට ඔයගොල්ලන්ට post හදලා මේක share කරන්න. ඉතින් අන්න ඒ වගේ ඔයගොල්ලන්ට පුළුවන්කම තියෙනවා මෙන්න මේ link එක share කරලා ඔයගොල්ලන්ට සල්ලි හොයන්න. ඉතින් ඔයගොල්ලන්ට දැන් A to Z දැනුමක් මෙන්න මේකෙදි ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් මේ වීඩියෝ සම්බන්ධයෙන් අදහස් යෝජනා චෝදනා තියෙනවා නම් පල්ලෙහා තියෙන comment section එකේ අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලන්ට තේරුම් නැත්නම් තියෙනවා කමෙන්ට් එකක් දාන්න. මම ඊටමත් ඉක්මනින් ඔයගොල්ලන්ට ඒ කමෙන්ට්ස් වලට රිප්ලයි කරනවා. ඒ වගේම තමයි ඔයගොල්ලෝ මගේ Infab YouTube channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. ඒ වගේම තමයි යාපැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. එතකොට තමයි ඔයගොල්ලන්ට මම දාන videos ඉක්මනටම ඔයගොල්ලෝ ගාවට ගෙන්න ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක ගැන දැනගන්න ඕන නම් මේ වීඩියෝ එක share කරන්න. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි ආයෙත් හමු වෙමු.